රුපියල් 65,000කට ග්‍රැෆික් ඩිසයිනර්ස්ලාට හරියන PC එකක් හදමු. ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා තවත් වීඩියෝ එකකට. අද අපි කරන්න යන්නේ ග්‍රැෆික් ඩිසයිනින් කරන කට්ටියට විශේෂයෙන්ම Photoshop, Illustrator, InDesign, CorelDRAW වගේ ග්‍රැෆික් ඩිසයිනින් කරන කට්ටියට හරියන බිල්ඩ් එකක්. ඉතින් මෙතනදී අපි අවධානය යොමු කරලා තියෙන්නේ මම රිසර්ච් කරේ කොහොමද ඊටමත් අඩු මුදලකින් අපේ වැඩ කටයුතු ඊටමත් කාර්යක්ෂමව කරන්න සිස්ටම් එකක් හදන්නේ කියන එක ගැන. ඉතින් මෙතනදී ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි Facebook page එකට එවන messages ඒ වගේම YouTube comments වල විශේෂයෙන්ම අපේ කතාබහ community එක PC Guide LK එකේ තියෙන අපේ කතාබහ ඔයගලන්ට ප්‍රශ්න අහන්න පුළුවන් කොටස. ඉතින් මේ හැම එකකින්ම අහන ප්‍රශ්නයක් තමයි graphic designing වලට එහෙම නැත්නම් video editing වලට අවශ්‍ය කරන parts ටික මොනවද කියන එක. මම පොඩ්ඩක් research කරලා බැලුවා Adobe, Photoshop, InDesign ඒ වගේම CorelDRAW වගේ softwares වලට අවශ්‍ය කරන system requirements මොනවද? ඒ වගේම මෙතනදී අපිට පාවිච්චි කරන කොටස් එක්ක අපේ bottlenecks අවම කරලා ඊටමත් හොඳ smooth experience එකක් එක්ක අපේ කාර්යක්ෂමතාවය ඒ වගේම පවත්වාගෙන වැඩ කරන්න මොන වගේ configuration එකක්ද ඕනේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් Google එකේ ඔයගොල්ලෝ search කරලා බැලුවොත් Photoshop CC system requirements එහෙම නැත්නම් InDesign system requirements CorelDRAW වගේ ඔයාලට මෙතනදී කියලා තියෙන්නේ සාමාන්‍යයෙන් 2 GHz වගේ වෙන 64 bit processor එකක් ඒ වගේම 4GB RAM එකක් එක්ක 720p වගේ monitor එකක් මේ software වල basic දේවල් වැඩ කරන්න ඇති කියලා. නමුත් අපි දන්නවා අපි සාමාන්‍යයෙන් graphic designing එහෙම නැත්නම් Photoshop retouching වගේ යද්දි 1080p monitor එකක් එක්ක මීට වඩා ටිකක් powerful system එකක් අවශ්‍ය කරනවා කියලා. ඉතින් මෙතනදී මේ system එක design කරන්න යද්දි මම මගේ යාළුවන්ගෙන් ඒ වගේම දන්න කට්ටියකින් විශේෂයෙන්ම design කරන photography කරන photo retouch කරන කට්ටියකින් අහපු දෙයක් තමයි ඔයාලගේ සිස්ටම් එකේ ඔයාලා දැනට පාවිච්චි කරන සිස්ටම් එකේ ඔයාලා වැඩිපුර වෙලාවක් බලාගෙන ඉන්න. එහෙම නැත්නම් කාලය නාස්ති වෙනවා කියලා හිතෙන තැන් මොනවද? ඒ වගේම ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් කරන work flow එක මොකක්ද කියන එක. ඉතින් මෙතනදී මම අහපු දෙයක් තමයි වැඩිපුරම ගොඩක් වෙලාවට designers-ලා බලාගෙන ඉන්නේ යම්කිසි කාලයක් වැය කරන්න එයාලගේ software එක open වෙන්න. මේක Photoshop වෙන්න පුළුවන්, Illustrator වෙන්න පුළුවන්, InDesign, CorelDRAW වෙන්න පුළුවන්. මේ tools ඔයාලගේ system එක අනුව විශේෂයෙන්ම ඔයාලගේ hard එක අනුව ඔයාලා ටිකක් බලන් ඉන්න සිද්ධ වෙනවා මේ tool එකක් open වෙන්න. විශේෂයෙන්ම ඔයගොල්ලෝ Photoshop open කරගෙන වැඩක් කරන ගමන් තව software එකක් open කරන්න ගියොත් එතනදී යම්කිසි කාල වේලාවක් යනවා. මේ waiting time එක දවස අවසානයේදී add වෙනවා ඊටමත් ලොකු gap එකකට ඔයාලගේ performance වල. මොකද ඔයාලට app එක ඉක්මනට open කරගන්න පුළුවන් නම් ඔයාලට වැඩේ ඉක්මනට පටන් ගන්න පුළුවන්. එතනදී අර බලාගෙන ඉන්න වෙලාව අඩු කර ගැනීම ගොඩක් වැදගත්. සාමාන්‍යයෙන් app එකක් open කරාට පස්සේ ඔයගොල්ලෝ retouch කරන දෙයක් එහෙම නැත්නම් එතනින් එහාට Lightroom වල කරන settings වගේ දේවල් බොහොම හිමින් සීරුවේ වෙන්නේ. මේක ඔයගොල්ලෝ ඇහෙන් බල පොඩ එහෙම කරන ඒවා මේවට ගොඩක් processing power එකක් අවශ්‍ය නැහැ. ඉතින් මේ සිස්ටම් එක රුපියල් 65,000ක් වෙද්දි මොනිටර් එක නැතුව ඔයාලට කිසිම බයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් ඔයාලගේ ස්ටුඩියෝ එකේ Photoshop වැඩවලට. ඉතින් අපි මෙතනදී මේ බේස් සිස්ටම් එක තවදුරටත් වැඩි දියුණු කරලා ඔයගොල්ලන්ට තව ටිකක් කාර්යක්ෂමතාව වැඩියෙන් අවශ්‍ය නම් GT 1030 වගේ graphic card එකක් පාවිච්චි කරන්න පුළුවන්. Photoshop, Illustrator වගේ දේවල් තව ටිකක් boost කරගන්න graphic processing unit එකක් එක්ක. ඒ වගේම තමයි gaming වලට යනවා නම් ඕගොල්ලන්ට මෙතනදී තව ටිකක් powerful graphic card එකක් පාවිච්චි කරන්නත් පුළුවන් video editing වලටත් එක්ක. ඉතින් එහෙමනම් අපි යමු build එකට. එහෙමනම් අපි බලමු build එකට පාවිච්චි කරලා තියෙන parts මොනවද කියලා. අපේ CPU එක විදිහට අපි පාවිච්චි කරන්නේ Intel Core i3 8100 CPU එකක්. මේක 4 cores 4 threads CPU එකක්. මේක හොඳටම ඇති Photoshop වැඩවලට. ඒ වගේම තමයි motherboard එක විදිහට Asus Prime H310M කියන motherboard එක අපි පාවිච්චි කරන්නේ. ඉතින් මේ CPU එක overclock කරන්නේ නැහැ. ඒ වගේම අපි මෙතනදී බලාපොරොත්තු වෙන දේවල් එක්ක අපිට මේ motherboard එක හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම තමයි අපේ hard drive එක විදිහට මෙතනදී අපි පාවිච්චි කරන්නේ 240GB SSD drive එකක්. අපේ system එකේ responsiveness එක
වැඩි කරගන්න ඒ වගේම ඉතාමත් හොඳ වර්ක් ෆ්ලෝ එකක් පවත්වගෙන යන්න. ඉතින් දැනට මේක නැනෝටෙක් එකේ ඔයගොල්ලොන්ට ඉතාමත් අඩු මුදලකට ගිගාබයිට් SSDs ලබා ගන්න පුළුවන් SATA ඉන්ටර්ෆේස් එක හරහා කනෙක්ට් වෙන. ඒ වගේම තමයි අපි 8GB Corsair Vengeance series එකේ RAM එකක් පාවිච්චි කරනවා. මේක මේ බිල්ඩ් එක කරන මොහොත වෙනකොට 2019 ජූනි මාසෙ වෙද්දී රුපියල් 9500ක මුදලක් තමයි වෙන්නේ. පවර් සප්ලයි එක විදියට මෙතනදී අපි විශේෂයෙන්ම ගොඩාක් පවර්ෆුල් ප්‍රොසෙසර් එකක් පාවිච්චි කරන්නේ නැහැ. ඒ වගේම ග්‍රැෆික් කාඩ්ස් පාවිච්චි කරන්නේ නැහැ. ලොකු පවර් රික්වයර්මන්ට් එකක් තියෙන. ඒ නිසා 275 watt Armageddon පවර් සප්ලයි එකක් අපි මෙතනදී පාවිච්චි කරනවා සිස්ටම් එකට බොහොම ප්‍රමාණවත් මේ පවර් සප්ලයි එක. ඉතින් ඒ වගේම විශේෂයෙන්ම ග්‍රැෆික් ඩිසයිනින් ෆොටෝ රීටචින් වගේ කරන කෙනෙකුට වැදගත්ම වෙන දෙයක් තමයි DVD ROM එකක් කියන්නේ. මොකද තාමත් ක්ලයන්ට්ලා ඉන්නවා එයාලගේ ෆොටෝස් වල එහෙම නැත්නම් එයාලගේ ෆයිල්ස් වල බෑකප් එකක් එහෙම නැත්නම් කොපි එකක් DVD වලට ඉල්ලන. ඒ වගේම තමයි අපේ කේසින් එක විදිහට අපි මෙතනදී පාවිච්චි කරන්නේ රුපියල් 2500කට තියෙන මෙන්න මේ කේසින් එක. ඉතින් මේක බොහොම ප්‍රමාණවත් ගොඩාක් ලොකු දේවල් නැති නිසා ඒ වගේම ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මේකට ෆෑන් සුට් ඇඩ් කරගන්න පුළුවන්.
එහෙමනම් මං හිතනවා ඔයගලන්ට අයිඩියා එකක් එන්න ඇති කියලා මොන වගේ පර්ෆෝමන්ස් එකක්ද ඔයාලට මේ බිල්ඩ් එකෙන් ගන්න පුළුවන් උනේ කියලා ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අනිවාර්යයෙන්ම මේක වැදගත් වෙනවා. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.